මේ කතා කරන්න යන්නේ ටෝන් ඇප් එකක් ගැන. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඉස්සෙල්ලා Ghibli photo වගේ හදා ගන්න පුළුවන් මේකෙන්. ඉතින් අපි බලමු මේක කොහොමද ටෝන් ඇප් එකෙන් හදාගන්නේ කියලා. ඉස්සෙල්ලාම ඔයාලට කරන්න තියෙන්නේ මේක ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් Play Store එක හරහා ලේසියෙන් ටෝන් ඇප් කියලා සර්ච් කරලා. ඉතින් මම මේ විදිහට මේ ඇප් එක ඕපන් කරගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් Libert Studio කියලා වැටෙනවා. ඉතින් මේ විදිහට කන්ටිනියු තමයි දෙන්න ඕන. මේ විදිහට අපි බලමු කන්ටිනියු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට තවත් දේවල් මේකත් කන්ටිනියු දීලා ඊට පස්සේ මෙතන තියෙන ඇඩ් එක අයින් කරගන්න ඕන. ඊට පස්සේ මෙතන තියෙනවා 3D cartoon තියෙනවා, ඒ වගේම alien. ඊට පස්සේ face game, Tim boot. ඉතින් මෙතන ගොඩක් දේවල් බලා ගන්න. අපි කොහොමද මේක හදාගන්නේ කියලා බලමු. 3D cartoon විදියට. මේක ඉතින් ස්ටොප් සල්ලි ඕන මේකට. ඉතින් බලමු අපි කොහොමද අනිත් දේවල් හදාගන්නේ කියලා. ඉතින් මේකේ, ඔයාලට බලා ගන්න පුළුවන් ගැලරියට ගිහිල්ලා තමයි අපිට ෆොටෝ එකක් තෝරගන්න ඕන. මං ගැලරියට ගිහිල්ලා පෙන්නන්නම් ෆොටෝ එකක් තෝරන හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මං ෆොටෝ එකක් තෝරගත්තා, බලමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ලෝඩින් වෙනවා. ඉතින් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් කාටුන් විදිහට මේ විදිහට ඊට පස්සේ අපි බලමු මේවා වැඩ කරන්න, මේවා සල්ලි ඕන වැඩ කරන්න. ඉතින් මේ ටිකම තියෙනවා මෙව්වට, සල්ලි ඕන. ඉතින් ෆ්‍රී දීලා තියෙනවා, අපි බලමු කොහොමද දීලා තියෙන්නේ කියලා. ඉතින් ෆ්‍රී දීලා තියෙන්නේ මෙන්න මේ විතරයි. ඒ වගේම මෙතන තියෙන ඇප්ලයි තියෙනවා, ඔයාලට ගැලරි එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. අපි බලමු මෙතන තව තියෙනවා ෆුල් ෆොටෝ කාටුන් කියලා. ඉතින් මෙව්වත් සල්ලි දීලා ගන්න පුළුවන්. ඊට පස්සේ ප්‍රොෆයිල් පික්චර් එක නම් අපිට සල්ලි දීලා ගන්න ඕනේ නෑ. මෙව්වා සල්ලි දීලා ගන්න තියෙන්නේ ඔක්කොම වගේ. මේකත් සල්ලි දීලා තමයි. ප්‍රොෆයිල් පික්චර් එකක් හදාගන්න පුළුවන් අපිට. බලමු කොහොමද මේ වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයා ඒකේ ගැලරියට ගිහිල්ලා ඔයාගේ ෆොටෝ එකක් තෝරගන්න ඕන. ඒකට ෆොටෝ එකක් තෝරගත්තා. මේක හදාගන්න පුළුවන් අපිට මේ විදිහට. බලමු ක්‍රියේට් කරලා කොහොමද හැදෙන්නේ කියලා. ඉතින් මේක ප්‍රොෆයිල් පික්චර් එකක් තමයි ඔයාලට හදාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට, සිලෙක්ට් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට ෆොටෝ එක. ඒ වගේම මෙතන තියෙනවා ෆ්‍රේම් වගයක් එව්වා, සමහර ඒවා සල්ලි දීලා ගන්න පුළුවන් එව්වා. ඒ වගේම ටෝන් ඇප් මේක අයින් කරන්න අපිට සල්ලි ඕන. ඉතින්, මේ විදිහට තමයි මේකෙන් හදාගන්නේ අපිට, වෝල්පේපර් එක. ඉතින් මේ ගිබ්ලි ෆොටෝ හදාගන්න අපිට සල්ලි දීලා ඒ ඇප් එක අරගන්න ඕන. ඒ වගේ තියෙන ඇනිමල් ටෝන් තියෙනවා. ඒ වගේම ෆන් ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේක සමහර ඒවා අපිට සල්ලි දීලා ගන්න පුළුවන් ඒවා තියෙනවා. ඒ වගේම ෆ්‍රී තියෙන මෙන්න මේක විතරයි. අනිත් ඒවා ඔක්කොම, සල්ලි දීලා ගන්න පුළුවන් ඒවා තමයි තියෙන්නේ ගොඩක්ම. ඉතින්, මේ විදිහට තමයි මේ ටෝන් ඇප් එක වැඩ කරන්නේ. ඉතින්, මේක ඔයාලට Play Store එක හරහා ලේසියෙන් ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, අනිත් කට්ටියන් බලන්න, ෂෙයා කරන්න. මේ වගේ වීඩියෝ බලන්න SN Geek Plus YouTube channel එක subscribe කරලා එකතු වෙන්න. අදට ගිහින් ඉන්නම් නැවත අලුත් වීඩියෝ හමු වෙමු. සුබ දවසක්.